ශ්‍රී දළදා සමිඳුන් වන්දනයට Walk for Peace සාමයේ යතිවරයන් වහන්සේලාගේ සම්ප්‍රාප්තිය. අපි ශ්‍රී දළදා මාලිගාව තුල ලැබපු ආශ්චර්යජනකම අත්දැකීමක් වෙයි කියලා දැනගෙන හිටියේ නෑ. අප්‍රේල් 24 ඒ කියන්නේ ඊයේ උදෑසන ශ්‍රී දළදා මාලිගාව ආශ්‍රිතව අපට විඳින්නට දකින්නට ලැබුණු ඒ අසිරිමත්ම දේ සුපර්මයින්ඩ් වීඩියෝවක් කරහා මේ විදියට අරගෙන එන්නේ. ඒක ධර්ම දානයක්ම වන නිසා දළදා සමිඳුන්ව වැඳ පුදා ගන්නටත් සාමයේ හිමිවරුන්ගේ දළදා මාලිගා සම්ප්‍රාප්තිය දැක බලාගනු පිණිසත් උන්වහන්සේලාව නැවත වන්දනා කරගනු පිණිසත් අපි පාන්දර 5 මාර වෙද්දී ශ්‍රී දළදා මාලිගාවට ඇතුළු වුණා. කලින්දා රාත්‍රියේදී උන්වහන්සේලා දළදා මාලිගාවට සැපත් වීමට නියමිතව තිබුණත් ඒ සැලසුම් හදිස්සිය වෙනස් වුණා. ඒ දළදා මාලිගා පරිසරයේදී ක්වීන්ස් හෝටලේ ඉදිරිපිටදී අපිට උන්වහන්සේලාව කිහිප වරක්ම වන්දනා කරගන්නටත් උන්වහන්සේලාව මලින් පිදීමටත් වාසනාව ලැබුණා. ඒ ගැන අපි කරපු සම්පූර්ණ වීඩියෝව මේ වන විටත් ඔයාලා දැකලා ඇති. ඊයේ උදේ ශ්‍රී දළදා මාලිගාවට උන්වහන්සේලා වැඩියේ උදෑසන 6:10ට විතර. ශ්‍රී වාම දළදා වහන්සේ වැඩ සිටින සුගන්ධ කුටියට වඩිනු පිණිස උන්වහන්සේලා අප ඉදිරියෙන් වැඩම කළේ මෙහෙමයි. ඔයාලා දළදා මාලිගාවට ඇතුළු වෙද්දී තියෙන තේවාව පවත්වන තැන වැඩ හිඳින්න මාලිගාවේ යටමාලයෙන් උන්වහන්සේලා තමන්ගේ ස්වාමී වූ භාග්‍යවතුන් වහන්සේව වන්දනා කරගන්න සුගන්ධ කුටියට පියවර තැබුවේ මෙහෙමයි. අනේ මේ මගේ භාග්‍යවතුන් වහන්සේගේ සුජාත පුත්‍රයන් වහන්සේලා සිල් ගුණ ඇති, කරුණා ගුණ ඇති, මෛත්‍රියෙන් තෙත්තු හදවතක් ඇති මගේ භාග්‍යවතුන් වහන්සේගේ ලයෙහි උපන් සුජාත පුත්‍රයන් වහන්සේලා මහා සමුදුරු තරණය කොට පාද යාත්‍රාවේ යෙදෙමින් යොදුන් දහස් ගණනක් මඟ ගෙවාගෙන අසරණ බොහෝ ජනයාගේ හිතසුව පිණිස ධර්ම චාරිකාවේ යෙදෙන සතර සතිපට්ඨානයෙන්ම සිහියෙන්ම පියවර තබන මෛත්‍රිය යානාවක් කරගත් උන්වහන්සේලා ශ්‍රී දළදා මාලිගාවේ අලුත් මාලිගාවට වැඩම කරද්දී උන්වහන්සේලාට සමගාමීව අපිටත් අලුත් මාලිගාවට පිවිසීමට වාසනාව ලැබුණා. උන්වහන්සේලා මේ සූදානම් වෙන්නේ අලුත් මාලිගාව තුළ සම්බුද්ධ වන්දනාවේ යෙදෙන්නට. උන්වහන්සේලාට අවහිර නොවනු පිණිස අපි අපේ දුරකථන පවා නිහඬ කළා. ගාථා පාඨයන් සජ්ජායනා කරමින් කරණීය මෙත්ත සුදුර ආදී පිරිත් සජ්ජායනය කරමින් උන්වහන්සේලා ඒ සිදු කළ බුද්ධ වන්දනාව අසිරියක්මයි. අපි උන්වහන්සේලා සමග එක්ව සම්බුද්ධ වන්දනාව සිදු කළා. මට විශ්වාසයි මනුෂ්‍ය අප විතරක් නොවේ එතන ඉන්නට ඇත්තේ. මාලිගාව බාර දෙඩිමුණ්ඩ දෙවියන් ඇතුළු සම්‍යදෘෂ්ටික දිව්‍ය මණ්ඩලයම ඒ මොහොතේ මේ ශ්‍රී දළදා පරිසරයට වඩින්නට ඇති. සාදුකාර නගන්නට ඇති. මුළු අලුත් මාලිගාවම දැඩි ගැඹුරු නිහඬතාවයක ගිල්වමින් උන්වහන්සේලා මෛත්‍රී භාවනාවේ යෙදුණා. මහා කරුණාවක් මෛත්‍රියක් පිරුණු සැරියුත් මුගලන් කුලේ සුජාත පුත්‍රයන් වහන්සේලා සමග අපත් මොහොතක් භාවනාවේ යෙදුණා. ඒ නිරාමිස ප්‍රීතිය සතුට අත්විඳා. ඒක මහා මෛත්‍රිය පිරුණු විශ්මිතම මොහොතක්. මුළු විශ්වයම මෛත්‍රී කිරණ වලින් පුරවපු අවස්ථාවක් ඒක. අලුත් මාලිගාව ඇතුලේ උන්වහන්සේලා එක්ක භාවනා කරද්දී එක මොහොතකින් හිත සමාධිගත වෙන්නට ඇත්තේ ඒකයි. දුතාංගධාරී උන්වහන්සේලා ළඟ තියෙන්නේ වචනයකට සීමා වෙච්ච මෛත්‍රියක් නෙමෙයි. මේකට හොඳම උදාහරණයක් අද තෝලංගමුව දක්වා වැඩම කරන ඒ ගමනේදී වෙච්ච හරි ලස්සන සිදුවීමක්. තමන්ගේ අම්මා තාත්තවත් අතහැරලා මේ පුංචි දරුවෝ දෙන්න උන්වහන්සේගේ දෑත එල්ලිලා ගමන් කරන්නට උන්වහන්සේ ගැන මොන තරම් විශ්වාසයක් ඒ පුංචි හදවත් තුළ තියෙන්නට ඕනේද? පුංචි පැටියෙක් කවදාක්වත් අම්මගේ තාත්තගේ අත අතාරින්නේ නැහැ.
මොකද ඒ තමයි යාළට තියෙන ආරක්ෂිතම දෑත. ඒත් අම්මා තාත්තා ඉන්නවද පිටිපස්සෙන් එනවද කියලා බලන්නෙවත් නැතුව මේ පුංචි පැටවු දෙන්න උන්වහන්සේ ගැන මොන විශ්වාසයකින්ද උන්වහන්සේත් එක්ක මේ ගමන යන්නේ. දෙමව්පියන් පවා අතහැරෙන්නට තරම් පුංචි හිත්වලට ඒ මෛත්‍රී සහගත පෞරුෂය කොයිතරම් ආකර්ෂණීය වෙන්නේ නැද්ද? මිනිසුන් විතරක් නෙමෙයි දෙව් බඹුන් පවා ප්‍රිය කරන ගහ කොළ පවා අවනත වෙන මේ අහස පොළව පවා හඳුනන මෛත්‍රිය. අහිංසක මිනිස්සු වෙනුවෙන්ම වෙහෙස වෙච්ච ඒ දෙපා ළඟ වැටිලා වැඳලා උන්වහන්සේගේ මුහුණ දිහා බලද්දී ඒ මුහුණේ තිබුණේ පුදුමාකාර මෛත්‍රිය පිරුණු මෛත්‍රී සහගත හිනාවක්. මෛත්‍රිය පාරමිතාවක් කරගත්තු වාසනාවන්ත ජීවිත. අපරිමාණ මෛත්‍රියකින් මිනිසුන්ව සුවපත් කරන පින්වන්ත ජීවිත. මේ ආශ්චර්යවත් හීලස්ලා භාග්‍යවතුන් වහන්සේගේ සුවපත් කරන්නෝ. භාග්‍යවතුන් වහන්සේගේ මෛත්‍රී මාත්‍රයකින් කායික මානසික රෝග සුවපත් කරන්නෝ. හුදු දර්ශන මාත්‍රයෙන්ම හිත් නිවනවා උන්වහන්සේලා. මේ තරම් ජන ආකර්ෂණයක් වෙන්නේ ඒ මෛත්‍රියට, ඒ සීල ගුණයට. ඊයේ මහ පාන්දර අපි ශ්‍රී දළදා මාලිගාවට ආවේ මේ ආශ්චර්යවත් අත්දැකීම ලබන්නටමයි. මේ තරම් ආශ්චර්යවත් පුණ්‍යවන්ත අත්දැකීම් හුඟක් ලබන්නට අපිට පුළුවන් වුණේ කල්යාණ මිතුරන් නිසා, සම්‍යදෘෂ්ටික දෙවිවරුන්ගේ ආශිර්වාද නිසා. බ්‍රහ්ම මුහූර්තයෙන්ම මාලිගාවට ආපු අපිට දක ගන්නට ලැබුණේ මෙන්න මේ ලස්සන දර්ශනය. සාම හිමිවරුන් උදෙසා මේ විශේෂ පීඨිකාව සකස් කරලා තිබුණා. නිවන් දකින්න කුසල් පුරන්න කල්යාණ මිත්‍ර සම්පත්තිය වාසනාවක්. දල මෛත්‍රී ජලයෙන් අපේ හිත් නිවපු සුවපත් කරපු උන්වහන්සේලා මේ වඩින්නේ උදේ දාණයට. පූජනීය පඤ්ඤාකර ස්වාමින් වහන්සේ ඇතුළු සාම දූත ස්වාමින් වහන්සේලා ශ්‍රී දළදා මාලිගාවේ පත්තිරිප්පු ඉදිරියේ සකස් කර තිබූ විශේෂ පීඨිකාවට වඩිනතුරු අපි මග බලාගෙන හිටියා. ඒ වෙද්දි වෙලාව උදේ 7:15ට විතර වෙන්නට ඇති. ඊයේත් අදත් උන්වහන්සේලාව ළඟින්ම දකින්නට වන්දනා කරගන්න අපිට පුළුවන් වුණාට හුඟක් අහිංසක මිනිස්සු ඒ වෙද්දි බොහෝ වේලාවක් මහමළුවට වෙලා බලාගෙන හිටියා. ජීවිතේ පළමු වරට උන්වහන්සේලාව වැඳ පුදා ගන්නට දකින්නට එකදු වචනයක්වත් නොදොඩා සිනාවෙන් සහ මෛත්‍රියෙන් පමණක් ලොව පුරා මිනිසුන් බිලියන ගාණක් ෆලෝ කරන ඒ වාසනාවන්ත අසිරිමත් මිනිසයා වියට්නාම් ජාතික අතිපූජ්‍ය පඤ්ඤාකර ස්වාමින් වහන්සේ විශේෂ දේශනයක් කිරීමටත් නියමිතව තිබුණා. මේ ස්ථානයේදී we expect to have a perfect husband. We expect to have a wonderful wife. And we expect to have great kids. Is that right? තේවත් සාමාන්‍ය ජනතාව වන ඔබත් මිට වැඩිය සංයමයකින් හා ගෞරවනීය විදියට හැසිරෙන්න. උන්වහන්සේලා ගමන් කරන්නේ මෛත්‍රී සහගත චිත්තයකින්. සුවපත් මෙත්කිරණ විහිදමින් ඒ මෙත්කිරණ විඳ ගැනීමට තිබෙන වාසනාවන්ත අවස්ථාව මගහැර ගන්නට එපා. මහ සංඝගුණ මෙනෙහි කරන්න, බුදුගුණ වඩන්න, ශ්‍රද්ධාවෙන් ඉන්න. නිසකවම උන්වහන්සේ ඔබ ළඟ නවතීවි. සාමපාගමනේ හරි අපූර්ව දූතයා ආලෝකා හැමෝම මග බලාගෙන හිටියනේ ආලෝකා එනතුරු උන්වහන්සේලා දළදා පරිසරයෙන් පිටත් වෙන්න මොහොතකට කලින් ආලෝකත් එතනට ආවා. පෙවෙන ඇස මත ඇති හදවත් ලකුණ කරුණාව පිරුණු ඇස්, ලෝකයක ආදරයක් ලබන පෙර පින් තියෙන අහිංසකම ජීවිතයක්. ඊයේ උදේ පාන්දර 4:00 විතර අපි ඉන්න කුටියෙන් එබිලා බලද්දී අපි දුටුවේ සාමයේ හිමිවරුන් දකින්නට නුවර වැව අයිනේ වාඩි වෙලා ඉන්න ශ්‍රද්ධාවන්ත ජීවිත.
පෙරදින බොහොම වෙහෙසකාරී දවසක් ගෙවලා ඒත් සාමයේ හිමිවරුන් දැක ගැනීමේ අටියෙන් නැවතත් නින්දත් නොනින්දත් අතර ගත කරපු රාත්‍රියකින් පස්සේ මහා පාන්දර අපි ක්වීන්ස් හෝටලෙන් එළියට ආවේ ශ්‍රී දළදා මාලිගාවට යන්න. හුඟක් දුර ඉඳලා නුවරට ආපු ගමනේ වටිනාකම් ලැබෙන්නේ කුසල් පුරාගත්තු තරමට. ශ්‍රී දළදා මාලිගාවේදී මන් ලැබපු අසිරිමත් අත්දැකීම් ගැන කරපු වීඩියෝ පෙළක් අපේ channel එකේ තියෙනවා. ඊයේ පෙරේදා දවස් දෙකේම ලැබුවෙත් ඒ වගේම ආශ්චර්යවත් අත්දැකීම් පෙළක්. අතිපූජනීය පඤ්ඤාකර ස්වාමින් වහන්සේ ඇතුළු සාමදූත හිමිවරු ශ්‍රී දළදා මාලිගා පරිසරයෙන් පිටත් වන්නටයි මේ සූදානම. දිය නොකලතායේ මත පිහිනා යන හංසයින්සේ උන්වහන්සේලා තමන් වැඩ සිටි බිම අතහැර යන අපූර්ව බැඳීමක් ගැටීමක් ඇලීමක් නැති සුන්දරම ජීවිත. සියල්ල ලැබෙද්දි සියල්ල අතහරින ජීවිත. දර්ශන මාත්‍රයෙන් පවා හිත සුවපත් කරන ජීවිත. තබන හැම පියවරක් ගැනම සතියෙන් සිහියෙන් සවිඥානික වන උත්තම ජීවිත. දළදා පරිසරයෙන් බැහැරට ඇවිත් උන්වහන්සේ එක මොහොතකට හිස හරවා ශ්‍රී දළදා මාලිගාව දෙස බැලූ බැල්ම මගේ හදවතේ සදාකාලටම රැඳිලා තියෙනවා. මගේ භාග්‍යවතුන් වහන්සේ උන්වහන්සේගේ අවසාන චාරිකාවේදී මොහොතක් ආපසු හැරී විශාලා මහනුවර දෙස බැලුවායයි කියන ඒ මොහොත මට සිහිපත් වුණා. මහනුවර තුල සිදුවුණු උන්වහන්සේලාගේ පාගමනේදී උන්වහන්සේලා සමීපයේ ආලෝක ගමන් කරනවා දුටු පළමු අවස්ථාව. ඉදිරි දින කිහිපය පුරා ඔබත් මහ පාරට එකතු වේවි උන්වහන්සේලාව බැහැ දකින්නට. කවුරුවත් ඔබව හික්මවන තුරු ඉන්නට එපා. ඔබ ශ්‍රද්ධාවෙන් හික්මෙන්න, අවබෝධයෙන් හික්මෙන්න, උන්වහන්සේලාගේ මෛත්‍රියට සුදුසුක් වෙන්න. Stand where you are. Don't pause. We will not receive anything right now. උන්වහන්සේලා කරුණාවන්තයි තමයි. හැබැයි හික්මවීමට අපහසු පුද්ගලයන් හික්මවපු මගේ භාග්‍යවතුන් වහන්සේගේ සුජාත පුත්‍රයන් විදිහට උන්වහන්සේලා ඔබ නොහික්මුණු විදිහට කටයුතු කළොත් ඔබව හික්මවන්නට යම් පියවර ගනීවි. ඔබ පුදන දෑ බාර නොගෙන සිටීවි. ඉතින් හික්මුණු නුවණැති බෞද්ධයෙකු ලෙස මේ පාගමනට දායක වීම ඔබ සතුයි. මහනුවරින් පිටත් වෙලා උන්වහන්සේලා ඊයේ දවසේ තුල පාගමනින් මාව නෙල්ල බලා වැඩම කළේ මෙහෙමයි. ගමනාන්තය දක්වා උන්වහන්සේලාට කිසිදු පීඩාවක් නොවේවා. සියලු සම්මිටු දෙවිවරු පූර්ණ ආරක්ෂාව සලසත්වා. මහා දවල් ශ්‍රී දළදා මාලිගාවට ගිහින් පැය 5-6ක් මාලිගා පරිසරයේ රැඳී සිටිමින් අපි සාමයේ හිමිවරු වඩිනතුරු බලාගෙන හිටියා. අවුවේ වැස්සේ උන්වහන්සේලා එන පෙරමග net දල්වාගෙන බලාගෙන හිටියා. ඒ හැම පීඩාවක්ම අපිට දැනුනේ ජීවිතේට ආපු ආශිර්වාද විදිහට. අවසානයේ පෙරේද රාත්‍රියේදී මගේ ජීවිත කාලය පුරාවට මහනුවර ශ්‍රී දළදා මාලිගාව ඇසුරේදී වෙච්ච අසිරිමත් අපූර්ව සිදුවීම් අතරට උන්වහන්සේලා බැහැදකපු මේ වාසනාවන්ත මොහොතත් එකතු වේවි. මහනුවර කියන මේ පුණ්‍ය නගරයේදී පින් පුරන්නට හැමදාම උදව් වෙච්ච නවාතැන ක්වීන්ස් හෝටලය. සමහර පුද්ගලයන් සමග විතරක් නෙමේ, සමහර තැන් එක්ක තියෙන බැඳීම් සංසාරිකයි. ක්වීන්ස් එක්ක මගේ තියෙන බැඳීමත් ඒ වගේ කියලායි මට හිතෙන්නේ. ඒ තරමටම මේ කාර්ය මණ්ඩලය අපට ලෙන්ගතුයි, සුහදශීලී. අපිට පින් පුරා ගන්නට පහසුකම් සැලසුවේ ඔවුන්. ඉතින් ඔවුන්ට බොහොම පින් කියලා කියන්නේ නැතුව කොහොමද? දළදා මාලිගාවට අතේ දුරෙන් තියෙන මේ සුන්දර නවාතැනින් පිටත් වෙන්න වෙලාව ඇවිත් සිදු කරගත් බොහෝ කුසල් වගේම ලස්සන මතක පොදියකුත් තියෙනවා අපිට අරගෙන යන්න. උන්වහන්සේලාටම ආවේනික වේගවත් රිද්මයට උන්වහන්සේලා මේ වෙද්දි බොහෝ දුර වැඩලා ඇති. අවුවේ කරවෙමින් වැස්සට තෙමෙමින් මිනිස්සු උන්වහන්සේලා වඩින පෙරමග මහා මග දෙපසට වී බලා ඉන්නවා ඇති. අසරණ සැදැහැවත් මිනිසුන්ට
උන්වහන්සේලාව රිසි පරිදි දැක බලා වැඳ පුදා ගන්නට, සිත් සතන් පහදවා ගන්නට වාසනාව ලැබේවා. උන්වහන්සේලාට සුව පහසුව සලසන මෙවන් පින්වන්ත නිලධාරීන්ටත් සුවපත් භාවයම වේවා. පසුගිය දින දෙක පුරාම සැදැහැවතුන් පිරී ගිය නුවර වීදී ඊයේ දහවල වෙද්දී පාළුවට ගිහින් තිබුණේ මෙහෙම. ජීවිතේ අනිත්‍යතාවය මිසක් වෙන කුමක්ද මේ? තබන හැම පියවරක් පාසාම සිහියෙන් ඉන්න, සතියෙන් ඉන්න, නිශ්ශබ්දව වැඩම කරන උන්වහන්සේලා අපට දෙන විශ්ව පණිවිඩය සියල්ල හැර දමා යා යුතුයි. සියල්ල වෙනස් වන සුළුයි. ඒ නිසා මේ මොහොතේ ජීවත් වෙන්න. සතුටින් ජීවත් වීමේ රහසයයි. මහනුවරින් පිටත් වෙලා අපි බස් එකේ ආපහු වෙද්දී ගිනි මද්දහනේ මිනිස්සු පාරවල් අයිනට වෙලා මග බලාගෙන ඉන්නවා අපි දැක්කා. සමහර විට ඒ අතර ඔබත් ඉන්නට ඇති. අපේ එකම පැතුම අපට මෙන් සුව පහසුව උන්වහන්සේලාව වන්දනා කරගන්නට, උන්වහන්සේලාගේ ආශිර්වාද ලබා ගන්නට ඔබටත් වාසනාව ලැබේවා. මම සමන්ති දේශප්‍රිය සමෘතුංග සුපර්මයින්ඩ් සමග